අයිබෝන් කියල පිළිගන්න අදත් අපේ YouTube චැනල එකට අප යාලුව හැමෝම යල්ලා යස් කරන ඇන්ඩෝඩ් ෆෝන් එක වුණත් එමනත යස් කන්න iOS ෆෝර්නයක් වුණත් Apple මොබයිල් ෆෝර්නයක් වුණත් ගොඩක් කලාට ඇන්ඩරෝඩ් ෆෝර්නයක්කෝ iOS ෆෝර්නය යස් කරනගෙනට ප්‍රධාන විදිහම බලපාන ප්‍රශ්නයතමා ෆෝන් එක ගොඩක් කලාට රත්වෙන්ට අර ෆෝන් එක පෆෝමන්ස් අඩුවෙනවා ඒකන්නේ ෆෝන් එක ගත්ත මුල් කාලය වගෙන මේ ෆෝන් එක මාසාහයක් අවුරුද්දක් වගේ යස්කාදී පොෆෝමන්ස් ගොඩක්ම අඩු වෙනවා ෆෝන් එක මොකක්ද මේකට හේතුව ඇයි මෙහෙම පොෆෝමන්ස් අඩු වෙලා ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙන්නේ මෙහෙම ස්ලෝ වුණොත් අපි මොකක්ද මේ අපේ ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් එකට හෝ Apple ෆෝන් එකට කරන්න පුළුවන් සොලියුෂන්ස් තියෙනවද මෙන්න මේ වීඩියෝ එකෙන් අපි මෙන්න මේ ගැන අද ප්‍රධාන වශයෙන් කතා කරනවා ඉතින් ඔය අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔය අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉස්සරහට මේ වගේ ඇන්ඩ්‍රොයිඩ් ටෙක් එහෙම නැත්නම් තාක්ෂණික දේවල් ඉගෙන ගන්න අවශ්‍යයි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලට කිසිදු මුදලක් නැහැ දැන්ම වීඩියෝ එකට දෙන රතු පාට subscribe button එක click කරන් එතනින් එන bell එක all notification click කරගත්තොත් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ phone එකට notification එක කරා ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා ඒ වගේම අනිවාර්යයෙන් වීඩියෝ එක like එකක් දාන්න යාළුවන්ට share කරන්න ඔයාගේ social media තුල ඉතින් මීට වඩා යමක් දන්නවනම් ඔන්න නොදන්න යාළුවන්ට දැනගන්න ඔයාලා වෙනුවෙන්ම තියෙන comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නෑ. අද වීඩියෝ එකට යමු. යාළුවනේ මම අද මේ වීඩියෝ එක හදනවා කිව්වේ Android phone එක use කරන කෙනෙක්ට එහෙම නැත්නම් Windows පරිගණකයක් use කරන කෙනෙක්ට එහෙම නැත්නම් iPhone එක use කරන කෙනෙක්ට හැමෝටම හරියන විදිහට තමයි අද මෙන්න මේ content එක මම ඔයාලට ගෙනියනවා කිව්වේ. ඒත් ඔයාලට බලන්න පුළුවන් මගේ අද වීඩියෝ එකට පොඩි දේවල් වගේ මම ගෙනාවා. pen drive එකක් තියෙනවා. OTG වයර් එකක් තියෙනවා එහෙම නැත්නම් OTG cable එකක් තියෙනවා PC එක තියෙනවා RAM එකක් ඒ වගේම තව hard disk එකක් තියෙනවා දැන් බලන වැටි අද මොකද්ද මේ කරන්න යන්නේ කියලා දැන් ඔයාලගේ ප්‍රධාන ප්‍රශ්නේ තමයි මේ ෆෝන් එකක් ඇයි මේ රත් වෙන්නේ හිර වෙන්නේ කියන එක ගොඩක් අර තියෙන ප්‍රශ්නයක් ඉතින් මෙන්න මේක වෙන්න හේතු මොනවද කියලා ඔයාලා දන්නේ නැතුව ඇති ඉතින් ඒකින්ද මෙන්න මේ දේවල් ගෙනාවේ ඔයාලට එන්නේ ඒවා පැහැදිලි කරන්න තමයි දැන් අපි සරල උදාහරණයක් එක්ක අද වීඩියෝ එකට යමු ඔයාලට ගේම් එකක් ප්ලේ කරන්න ආසාවක් එනවා එනකොට ඔයාගේ ෆෝන් එකේ RAM එක 2GB එන 2GB ෆෝන් එක ඔයාලට 4GB ගේම් එකක් ප්ලේ කරන්න ආසාවක් එනවා එතකොට මොකද වෙන්නේ ඔයා හොඳ ආකාරවම දන්නවා ඔයාගේ ෆෝන් එකේ RAM එක 2GB වුණාට ඒකට අවශ්‍ය performance ඕනේ 4GB වගේ එතකොට දැන් ගොඩක් වෙලාට ඔයාගේ ගේම් එක ඉන්ස්ටෝල් කරොත් එහෙම ගොඩක් වෙලාට මොකද වෙන්නේ ෆෝන් එක හිට් වෙනවා ෆෝන් එක රත් වෙනවා ගොඩක් වෙලාට ෆෝන් එක ස්ලෝ වෙනවා ෆෝන් එක ඕෆ් වෙනවා දැන් ඔයාලට තියෙන ප්‍රශ්න තමයි මේකයි මෙහෙම වෙන්නේ කියලා. ගොඩක් වෙලාට හිතන්නේ මේක ෆෝන් එකේ ලෙඩක් කියලා. නෑ ඒ ආයතන. ඒ කියන්නේ දවා අපි ගමු Samsung ෆෝන් එකක් උදාහරණයක් විදිහට Samsung ෆෝන් එකක් ගත්තොත් මේ Samsung ෆෝන් එක ඩෙවලොප් කරන Samsung ආයතනයේ විසින් ඒ ෆෝන් එකේ performance ඒ වෙලාවට අඩු කරලා ෆෝන් එකට දරා ගන්න පුළුවන් විදිහට ඒක ඔටෝම ඕෆ් වෙන විදිහට තමයි ෆෝන් එක ඩෙවලොප් කරන්නේ. ඒ කියන්නේ දැන් මෙහෙමයි. ඔයා 2GB RAM එකක් තියෙන ෆෝන් එකකට 4GB RAM එකකට අවශ්‍ය ගේම් එකක් ඉන්ස්ටෝල් කරොත් එහෙම ඔයාගේ ෆෝන් එක ඕෆ් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ performance මදි. එතකොට ඒ ෆෝන් එක විසින්ම ඒ ෆෝන් එකට performance මදි නිසා ඔටෝම ඕෆ් වෙනවා. එහෙම නැත්නම් රිස්ටාර්ට් වෙනවා, රීසෙට් වෙනවා. මේ මොකක් හරි වුණාම ෆෝන් එක නැවත ඔන් වෙනවා. නැවත ඔන්න වුණාම ඔයාලා දන්නවද දන්නේ නැහැ ගොඩක් අය මේ දේ දන්නවා අපි හැමෝම දන්නවා ගොඩක් මේක ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලා හැමෝම දන්නවා අනිවාර්යෙන් ගේම් එකක් ප්ලේ කරන්න මෙන්න මේ RAM එක අවශ්‍යයි PC එක ගත්තොත් එහෙම මෙහෙම ෆෝන් එකෙත් පොඩි RAM එකක් තියෙනවා ඒක මෙච්චර ලොකු නෑ ෆෝන් එකට හරියන විදිහට ඒක සේගෙට් එකේ තමයි තියෙන්නේ ඉතින් මෙන්න මේ RAM එක ගොඩක් වෙලාට 2GB 1GB 3GB වගේ නම් තියෙන්නේ ගොඩක් කලාට performance අඩුයි. ඒ කියන්නේ මේවට දරා ගන්න පුළුවන් විදිහට මේවා බජට් ෆෝන් වලට හරියන විදිහට තමයි ඒ ආයතන විසින් මේවා ඩෙවලොප් කරලා තියෙන්නේ. දැන් උදාහරණයක් විදිහට ඔයා Facebook use කරනවා මෙන්න මේ RAM එක තියෙන එක කියන්නේ අපි හිතමු 2GB ෆෝන් එකක් Facebook use කරනවා ඊට පස්සේ TikTok use කරනවා ඊට පස්සේ Instagram use කරලා තව YouTube උත් use කරලා ඔන්න දැන් ඔයා Free Fire වගේ ගේම් එකක් play කරන්න ගන්නවා. දැන් මොකද වෙන්නේ? Free Fire වගේ ගේම් එකක් play කරනවා ගොඩක් වෙලාවට හොඳ performance තියෙන ෆෝන් එකක් ඕනේ. ඉතින් දැන් එතකොට ඔයාගේ ෆෝන් එකේ RAM එක දැනටමත් TikTok, Facebook, YouTube ඔන්න social media වලින්ට භාගයක් අරන් තියෙන ෆෝන් එකේ RAM එක. ඒතකොට Free Fire ගහන්න යනවා නම් තවත් ඒකට ඔන්න ගොඩක් ලොකුවට RAM එක use වෙනවා. ඒතකොට ඔයාගේ ෆෝන් එකේ RAM එක මදි වුණාම ෆෝන් එක විසින්ම කරන්නේ ඒකට performance අවශ්‍ය නිසා ඔයාගේ ෆෝන් එක ඔටෝම off වෙනවා. එහෙම නැත්නම් ෆෝන් එක reset වෙනවා, restart වෙනවා. එන්න ඒකින්ද තමයි ඔයාගේ ෆෝන් එක ගොඩක්ම slow වෙන්න ගන්නේ.
ඉතින් දැන් ගොඩක් අය අහලා තියෙන්නේ මේවට අයියේ ක්‍රම නැද්ද විකල්ප නැද්ද කියලා. ඉතින් ඇත්තටම බැලුවොත් එහෙම ගොඩක් වෙලාවට ඉතින් අපිට ෆෝන් එකේ settings වලින් මේවා හදාගන්න පුළුවන්. ඉතින් ඔයාට තවත් එහාට බැලුවොත් එහෙම මේවට සරල ක්‍රම තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේවා අපිට 100% සාර්ථකයි කියලා රෙකමන්ඩ් කරන්න බෑ. ඒ වුණාට යම්කිසි දුරට මේවා මාර්ගයෙන් අපේ ෆෝන් එක ඔය රත් වෙන එක, ස්ටෝරේජ් ෆුල් එක ඔයාලට පුළුවන් පාලනය කරගන්න. දැන් මම ඔයාලට අද ක්‍රම කිහිපයක්ම කියලා දෙන්නම්. ඉතින් කැමති අයට යූස් කරන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් SD කාඩ් එක යූස් කරන්න. SD කාඩ් යූස් කරද්දී ඔයාලට තියෙන්නේ setting වලට ගිහිලා ඔයාගේ ෆෝන් එකේටම ඔය කියන්නේ ඔයා මොන හරි ඩවුන්ලෝඩ් කරනවා නම් ගේම් එකක් ප්ලේ කරන්න ඒකට performance අවශ්‍යයි නම් ඔයාලට කරන්න තියෙන්නේ සියලුම දේවල් වලට SD කාඩ් එක සිලෙක්ට් කරන්න. එතකොට ෆෝන් එකේ ස්ටෝරේජ් එකෙන් ඔයාලට කිසිම විදිහකට performance එකක් නැහැ. ඔයාගේ SD කාඩ් එකෙන් තමයි හැම performance එකක්ම ලබා ගන්නෙ. දෙවෙනියට අපිට තියෙන හොඳම ක්‍රමය තමයි මෙන්න මේ OTG කේබල් එකයි මෙන්න මේ පෙන් ඩ්‍රයිව් එකයි. ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට අනුව OTG එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේක ඔයාගේ ෆෝන් එකේ charge වෙන තැනට කනෙක්ට් කරලා මෙන්න මේ පෙන් ඩ්‍රයිව් එක ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරන්න. ගොඩක් වෙලාවට SD කාඩ් එකට වඩා පෙන් ඩ්‍රයිව් එකකින් ඔයාගේ ෆෝන් එකේ performance ගොඩක් වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට SD කාඩ් එකට වඩා OTG කේබල් එක පාවිච්චි කරලා ඔයාලට පෙන් ඩ්‍රයිව් එකට යන්න පුළුවන් නම් ඔයාගේ ෆෝන් එකේ performance ගොඩක් වෙලාවට වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟ එක තමයි යාළුවනේ ඔයා ෆෝන් එක යූස් කරනවා නම් ෆෝන් එකට හරියන විදිහට performance වලට හරියන විදිහට ෆෝන් එකට ඇප්ලිකේෂන් දාගන්න යාළුවා කරනවා. එහෙම නැත්නම් අරයාගේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එක තියෙනවා, මෙයාගේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එක තියෙනවා. ඒකින්ද එහෙම කරන්න යන්න එපා. මොකද ඔයාගේ ෆෝන් එකට හරියන විදිහට ඒ ආයතනය විසින් ඔයාගේ ෆෝන් එකට අවශ්‍ය විදිහට performance ලබා දීලා තියෙන්නේ. ඉතින් යාළුවාගේ ෆෝන් එකේ තියෙන විදිහට නෙමෙයි performance ඔයාගේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාගේ ෆෝන් එකට හරියන විදිහට එන්නේ settings හදාගෙන ඒ අදාළ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ දේවල් ඔයා ගොඩක් වෙලාවට සාර්ථකව try කරොත් එහෙම එහෙම නැත්නම් මේවා පාවිච්චි කරොත් එහෙම ඔයාගේ ෆෝන් එක ගොඩක් වෙලාවට මේ හිර වෙන, රත් වෙන, ලැග් වෙන ගතිය අඩු කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ගොඩක් වෙලාවට ඔයා මොකක් හරි කරද්දී ඔයාගේ ෆෝන් එක charge වෙන්න ගහද්දිම ගොඩක් වෙලාවට මේ ගොඩක් අය හිතන දේ තමයි මේ ෆෝන් එක charge එකට ගහද්දී data on කරලා තිබ්බට කමක් නැහැ කියලා. ඒකට ගොඩක් වෙලාවට ෆෝන් එකේ data on කරලා තියදී අපි හැමෝම දන්නවා Facebook එකකින් කාගේ හරි like එකක් දාපුවම post එකකට notification එනවා. ඒතකොට මේ notification නැතිනම් ගොඩක් වෙලාවට ෆෝන් එකේ battery එක වැය වෙනවා. එහෙම නැත්නම් battery එක බහිනවා. එතකොට ඔයා ගොඩක් වෙලාවට කරන්නේ ෆෝන් එක charge වෙන්න ගහනවා නම් ඔයා ප්‍රධාන විදියට data on කරලා කිසි වෙලාවක ගහන්න එපා. මොකද ඒකෙන් ෆෝන් එකේ බැටරි එකට ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කරුණු කිහිපය ගැන ඉතාමත් සරලව අද කතා කරන්න හිතුණා. ඉතින් අද ටිකක් ICT ක්ලාස් එකක් වගේ තියෙන්න ඇති. ඉතින් ඉස්සරහට මොකක් හරි වීඩියෝක් අවශ්‍යයි කියලා හිතනවා නම් ඔන්න කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මගේ යාළුවෝ හැමෝම වීඩියෝ එක ලයික් එකක් දාන්න, යාළුවන්ට ෂෙයා කරන්න, අද ඉගෙන ගත්ත දේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉස්සරහට මොකක් හරි වීඩියෝ එකක් අවශ්‍යයි කියලා හිතනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.